අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ චාමර ටෙක්නික් YouTube නාලිකාවෙන් ගේන අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ යාළුවනේ, ඔයාලා CCTV එකට SIM එකක් යූස් කරලා පාවිච්චි කරනවා නම් ඔයාලට අන්න ඒ SIM එකට ඩේටා අවශ්‍ය වෙනවා. ඉතින් මේ වෙද්දි ඩයලොග් එකෙන් ඔයාලට CCTV වලටම දාන්න පුළුවන් පැකේජස් කිහිපයක් හඳුන්වා දීලා තියෙනවා. ඉතින් අපි බලමු මොනාද මෙන්න මේ පැකේජස් කියලා. ඔයාලට මයි ඩයලොග් ඇප් එකට ඇවිල්ලා ඔයාලට මේ පැකේජස් බලා ගන්න හැකියාවක් තියෙනවා. මෙන්න මේ CCTV වලට දාන්න ඕනි පැකේජස් ඔයාලට මයි ඩයලොග් ඇප් එකට ඇවිල්ලා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ data packs කියන එකට ආවට පස්සේ බලා ගන්න පුළුවන් CCTV and other කියලා තියෙනවා. අන්න ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ CCTV packages ටික බලා ගන්න පුළුවන්. උඩින්ම තියෙන පැකේජ් එක ගත්තොත් එහෙම CCTV plan එක GB 24ක් ලැබෙනවා ඔයාලට 1496ට. ඉතින් මේක ලැබෙන්නේ යාළුවනේ මාස 6කට. මාස 6කට මේක ලැබෙන්නේ කොහොමද කිව්වොත් එහෙම මාස 6කට ඔයාලට මාසෙකට GB 4 ගානේ මෙන්න මේක ලැබෙනවා. ඉතින් මේ පළවෙනි එකේ තමයි ඔයාලට GB 24ක් හම්බෙන්නේ. මාස 6කට තමයි මේක හම්බෙන්නේ. එක මාසෙකට නෙමෙයි, මාස 6කට. මාසෙකට GB 4 ගානේ තමයි හම්බෙන්නේ. ඊට පස්සේ ගත්තොත් එහෙම 2496ට GB 48ක් හම්බෙනවා. ඒක හම්බෙන්නේ යාළුවනේ මාස 12කට. මාසෙකට GB 4 ගානේ මාස 12ක් පුරාවට ඔයාලට මෙන්න මේකෙදි මෙන්න මේකේ ඩේටා ප්‍රමාණය ලැබෙනවා. ඊට පස්සේ තියෙනවා යාළුවනේ 1996ට පැකේජ් එකක්. ඒකේ තියෙනවා GB 36ක වගේ ප්‍රමාණයක්. ඒක මාස 6කට. මාසෙකට GB 6 ගානේ තමයි ඒකෙදි ඇඩ් වෙන්නේ. ඊට පස්සේ තියෙනවා යාළුවනේ 3396 පැකේජ් එකක්. ඒකේ GB 72ක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඒක මාස 12කට GB 6 ගානේ මාස 12ක් මේකෙදි හම්බෙනවා. ඒ කියන්නේ මාසෙකට 6 ගානේ තමයි මෙන්න මේකෙදි හම්බෙන්නේ, මාස 12ක් යනකම්. ඊට පස්සේ පැකේජ් එක තියෙනවා යාළුවනේ GB 72ක් ඒකත් 2996ට මාස 6කට, මාසෙකට GB 12 ගාන ඔයාලට හම්බ වෙනවා. මාස 6ක් යනකම් ඔයාලට මෙන්න මේක හම්බ වෙනවා. ඊට පස්සේ තියෙනවා යාළුවනේ අන්තිමට තව එකක් තියෙනවා. ඒක තියෙනවා යාළුවනේ GB 144. ඒකේ ගාන 4996යි. ඒක මාස 12ක වළංගුතාවයක් තියෙනවා. ඒකේ GB 12 ගානේ තමයි මාස 12ක් ඔයාලට ලැබෙන්නේ. ඉතින් මං හිතනවා ඔයාලට මෙන්න මේක වාසිදායී එකක් වෙන්න වෙයි කියලා. ඉතින් යාළුවනේ මේක තමා කියන්න තියෙන්නේ. ඉතින් ඔයාලා CCTV එකක් යූස් කරනවා නම් ඔයාලට මේ වෙද්දි ඩයලොග් එකකින් තමා මෙන්න මේ අනගි චාන්ස් එක ලබා දීලා තියෙන්නේ. නෝමල් ඔයාලා ඩේටා දානවට වඩා ඔයාලට මෙන්න මේ වගේ පැකේජ් එකක් යූස් කරනවා නම් ඔයාලට අවුරුද්දක් පුරාවට තියෙන එකක් දැම්මොත් එහෙම ඔයාලට අවුරුද්දක් පුරාවට මෙන්න මේ CCTV එක ඩේටා අවසන් නොවී ඔයාලට තියාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මාසෙට GB 4ට වඩා යනවා නම් GB 6 එක පාවිච්චි කරන්න පුළුවන්. GB 6ට වඩා යනවා නම් මාසෙට GB 12 තියෙන පැකේජ් එක දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ඔයාලට ගැලපෙන එක දාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ ගැන තමයි කියන්න හිතුවේ. ඉතින් අදට වීඩියෝ එක අවසන් කරනවා. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ මං අදට වීඩියෝ එක අවසන් කරනවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.